තාක්ෂණ ගැන හොයන අසාධන පිළිගන්න තාරුණ්ගේ YouTube channel එකට ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පහතින් අතරත් වඩ subscribe button එක click කරලා හැබැයි තියෙන bell icon එක click කරන්න. ෆෝන් එක සල්ලි නෙමෙලා කොහොමද කෝල් ගන්න එක මම කියන්නේ. ඉතින් මම මගේ බැලන්ස් එක චෙක් කරලා බලන්න. බැලන්ස් එක සතේ එක. ඉතින් මම කොහොමද කියලා ගන්න. කොටුවයි 356යි කොටුව ඩයල් කරන්න ඕනේ.